hello ආයුබෝවන්. අදත් අපි ඇවිල්ලා තියෙන්නේ තව කෑම කන දැනකට. ඉතින් පිටිපස්සේ ලස්සන වෙලක් එහෙම තියෙනවා. හරිම නිස්කලංකයි, හරිම අර ගැමි ස්වභාවයක් තමයි තියෙන්නේ. ඉතින් තැන ගැන කියනවා නම් අපි අද ඉන්නේ ගොඩක් ඈත නෙමෙයි. පානදුර කිට්ටුවම තමයි ඉන්නේ. පානදුර නගරයෙන් හොරණ පාරට දාලා හොරණ පාරේ තමයි තියෙන්නේ. මේ තැනේ නම the food court. මම location එක description එකේ දාලා තියෙනවා. ඉතින් මෙතන ඇත්තටම එක තැනකින් අපිට පුළුවන් අර කෑම කඩ කිහිපයක කෑම try කරලා බලන්න. ඉතින් ඒ වගේ තැනක් තමයි මෙතන. ඉතින් අපි හවස තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක මම හිතන්නේ උදේටත් ඇරලා තියෙනවා. නමුත් හවස තමයි මේක ගොඩක් අර මිනිස්සු ඇවිල්ලා හැපනින් හවස තමයි. එහෙනම් අපි ගිහින් බලමු මොන වගේ කෑම ජාතිද තියෙන්නේ කියලා. පීසා එක හදන්න යන්නේ. අපි ඉස්සෙල්ලාම මොනවද දාන්නේ? මේ සෝස් එක ගන්න. මේ සෝස් එක මොනවද තියෙන්නේ? මේකේ තියෙනවා බෙසිල්, ගාර්ලික්, මොක් කියන සෝස් එකක් තියෙනවා. කොහොමද ගන්නේ? ඒක තමයි චීස් එක දාන්නේ. ඊළඟට ඉස්සෝ දාගන්නවා. ඊට බ්ලැක් ඔලිව් එක දාගන්නවා. අනියන්ස් දාගන්නවා. ටොමැටෝස් දාගන්නවා. bell pepper. පස්සේ green bell pepper දාගන්නවා. හරි දැන් මේක oven එකට දාගන්න. කොච්චරක් වෙලා තියාගන්න ඕනේ? හරි 5ක්. මේ තියෙන්නේ අපේ රෙඩි වෙච්ච පීසා එක. චීස් ටික ඔක්කොම මෙල්ට් වෙලා ලස්සනට තියෙනවා. දැන් ගානිෂ් කරගන්න ඕනේ. ඔරිගානෝ නේ? මොනවද අපි දන්නේ? බීට්සුයි. ඉතින් සුදුනේ ගුරු දැම්මා. ඊට ගම්පකල්නේ දැම්මා. ඊට 9 මිනිස් දැම්මා. 9 මිනිස් තාවනේ. ඔව්. ඊට පස්සේ අපි රීස් කැරට් එක දැම්මා. ඊට පස්සේ කැල්මිස් පේස්ට් එක. से दिखते हुए से रोटेट किया है वहाँ ऐसे गिरी होगी एक गेंद गिरी होगी भीतर गिरी होगी इसके बाद से चिकन हो गया है वहाँ Ano, iso dalo, malu.
ඉස්සෝ දැල්ල මාළු තුනම තියෙනවා නේ. පාලන්දික චිකන් කෑල්ලා රෝස්ට් චිකන් cheese käällai se fresh milk Okay. ඔන්න ඉතින් අපි කැම ටික ගත්තා. ඉතින් අද සුපුරුදු විදිහට අපි රිවිව් කරන්න තමයි යන්නේ කැම කොහොමද කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලාම තියෙනවා චිකන් පාලන්ඩි කොත්තු එකක්. ඒතර මේකට සී ෆුඩ් ඒ කියන්නේ කටල් ෆිෂ් තව මොනවද දැම්මේ? චිකන් දැම්මා. ඉස්සොත් දැම්මනේ. ඉස්සොත් දැම්මා. ඒතර ඒ ටික තමයි චිකන් පාලන්ඩි කොත්තු එකට ආවේ. ඊට පස්සේ චීස් දැම්මා. ෆ්‍රෙෂ් මිල්ක් දැම්මා. ඊළඟට ආප්පයක් මම මේ පළවෙනි පාර දකින්නේ මෙහෙම ආප් එකට එළවලු කපලා දාලා තියෙනවා. ඉතින් මේක විතර ආප්පයක් ගත්තා. විතර ඒකට ආවා චිකන් ග්‍රේවි එකකුයි ලුණු මිරිස් එකකුයි. ඊළඟට තියෙනවා අපේ සිග්නේචර් ඩිෂ් එක පීසා එක. ඉතින් පීසා එක prawn පීසා එකක්. ඒකත් අපි කාලා බලමු කොහොමද කියලා. බැලුමට නම් රහයි. ඉතින් ඔන්න සුපුරුදු විදියට අම්රේෂ් ඉස්සලම කාලා බලන්න හදන්නේ. චිකන් පාලන්ඩි කොත්තු එක. කාලා බලලා කියන්න අම්රේෂ් කොහොමද කියලා. මොකද හිතන්නේ? මට හොඳට සීෆුඩ් කියලා කහුණා. හරි ඉස්සෙද්ද? දැල්ල මගේ. රහයිද? රහයි. හොඳට මේ චීස් උයේ කිරි ගතිය හොඳටම තියෙනවා. සාමාන්‍ය කොත්තු වලට වෙනස්. හැබැයි රහයි. හරි දැන් අපි අපේ කාලා බලන්න හදන්නේ. අපි ග්‍රේවි කීකුත් අරගෙන එම කියන්න තරම් ලොකු මේකක් නැහැ. නමුත් ඕවරෝල් හොඳයි. මොකද මේකේ මම ඇත්තටම මේ පළවෙනි පාරට දකින්නේ මේ වගේ එළවලු කපලා දාලා තියෙනවා. අවුලක් නැහැ. හොඳයි.
දැන් තියෙන්නේ අපේ පීස් එක කාලා බලන්න. ඉතින් පීස් එකට දාපු දේවල් ටික ආයෙ පොඩ්ඩක් පෙන්නන්න. ප්‍රෝන්ස් තියෙනවා. එතකොට බෙල් පෙපර් තියෙනවා. ටොමැටෝස් තියෙනවා. චීස් නම් හුඟක් හොඳට දාලා තියෙනවා. කෙලින්ම චීස් පීස් එකක් තරමටම. එහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් දකින්න ඇති හදනවා. ඔයගොල්ලන්ට කියන්න පුළුවන් ඉතින් කොහොමද කියලා. අපි එහෙනම් කෑල්ලක් කාලා බලමු. ඒක මේ thin crust pizza එකක්. පේන ඇති ලොකු ඝනකමක් නැහැ මැද්දේ. ඇත්තටම ටිකක් වෙනසක් තියෙනවා මේ pizza එක. මොකද cheese එකම ගොඩක් දාලා තියෙනවා. මම මේ පළවෙනි පාර්ට් එකේම අර ඉස්සා සම්පූර්ණයෙන් දාලා තියෙන pizza එකක් කෑවේ. මේ වගේ ඔයගොල්ලන් පේන ඇති ඉස්සාව මං හිතන්නේ ඒගොල්ලන් බැටර් ෆ්‍රයි කරලා තියෙන්නේ. ගහනම් ඇත්තටම මේ ගොඩක් රහයි. මේ තුනෙන්ම මම නම් මේක කොත්තු එක තාම කෑවේ නැහැ. අපේ පීස් එක ගත්තම ඉතින් පීස් එක තමයි. දැන් තියෙන ඉතින් අපිට කන්න තමයි. පිටිපස්සෙන් කොත්තු සද්දකුත් ඇහෙනවා. අපි එහෙනම් කාලා බලලා කොහොමද කියලා කියන්න. එක්ස්පීරියන්ස් එක ඇත්තටම මෙතන කෑම ගොඩක් පිරිසිදුයි. මොකද සමහරක් කට්ටිය ඉන්න ඔය ස්ට්‍රීට් ෆුඩ් වලට ටිකක් බය කට්ටිය. මොකද කෑම පිරිසිදු නෑ අරව මේව කියනවා. ඉතින් ඒ වගේ කට්ටියට මෙතන ඇත්තටම රෙකමෙන්ඩ් කරන්න පුළුවන්. හොඳට කාලා දීලා යන්න පුළුවන්. ඉන්දියන් ෆුඩ් තියෙනවා, කොත්තු, එතකොට ඉදියාප්ප, ආප්ප, පරාටා, නාන්, එතකොට මොන්ගෝලියන් රයිස් වගේ ගොඩාක් කෑම ජාති තියෙනවා මෙතනට ආවොත්. සැටර්ඩේ සන්ඩේ එකකට වගේ ආවොත් බාබකියු එහෙමත් තියෙනවා. ඉතින් ඒ වගේ තමයි ඇත්තටම ගොඩක් පිරිසිදුයි. ඔයගොල්ලන් දකින්න ඇති කෑම හදද්දී වුණත් මාර පිරිසිදුයි. ඒකින්ද බය නැතුව එන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක මේ විදිහට එන්ඩ් කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ප්‍රශ්න හරි තියෙනවා නම් කමෙන්ට් එකෙන් අහන්න. ලොකේෂන් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එහෙනම් අදට අපි ගිහින් එන්න. ජය වේවා.